හෙලෝ යාළුවනේ, පූජනීය ස්ථානය කොහෙද කියලා ඔබ දන්නවාද? හෙලෝ යාළුවනේ, කොහොමද ඔයාලට? සොබා මාවත සමග අදත් අපි ශ්‍රී ලංකාවේ තවත් අසිරිමත් ස්ථානයක් සොයා යන ගමන ආරම්භ කරමු. ඉතිහාසයේ සුවඳත්, බුදු දහමේ සැනසීමත්, සොබා දහමේ නිಷ್කලංක බවත් එකට එක් වූ මේ පූජනීය ස්ථානය කොහෙද කියලා ඔබ දන්නවාද? මේ තමයි අලුත්ගම කන්දේ විහාරය. කළුතර දිස්ත්‍රික්කයේ අලුත්ගම නගරයට ආසන්නව පිහිටි මෙම විහාරස්ථානය සියවස් ගණනාවක ආගමික උරුමයක් රැගෙන අදටත් බැබලෙමින් තිබෙනවා. දැවැන්ත හිටි බුද්ධ ප්‍රතිමාව, පූජනීය බෝධීන් වහන්සේ සහ නිಷ್කලංක පරිසරය මෙහි පැමිණෙන සෑම කෙනෙකුගේම සිතට සැනසීමක් ගෙන දෙයි. ඔබත් දිනෙක මේ පූජනීය ස්ථානයට පැමිණ එහි සුන්දරත්වය අත්විඳින්න. ඔබ මේ ස්ථානයට ගිහින් තිබෙනවා නම් ඔබේ අත්දැකීම කමෙන්ට් එකකින් අප සමග බෙදා ගන්න. අදට අපේ ගමන මෙතනින් අවසන් වෙනවා. තවත් සුන්දර ස්ථානයකින් නැවත මුණ ගැහෙමු.